वीडियो गेम कथा करके उसस पेल लियलासीदे उसस पेल बली कैंपस आयुकर बलगे अवम सुधुसुखम नंगल मल्ल अड़ता है मम्मे वीडियो मल्ल मेक गोडा विशेष वीडियो का हरी मंग कल के लिए यूनिकोड लिस्ट वीडियो अनिवार्य बला हरि इतना मे वीडियो बला कल मल्ल वा अनिवार्य बल मैं कलिंदम वीडियो का यूनिकोड लिस्ट कैंपस वेदगात्म कोटस गीन वीडियो एक चुट दिगा मल्ल अब अनिवार्य एक बला एक नोबल इन एक कैंपस जन्नतीन चांस मैं संपूर्ण बोर्ड की अंदर कथा करना गुडा कदगा अनिवार्य बला मल्ल एक बलला विरला वीडियो बलन हर इतना कथा हर तेरे हर इतना मन की कलिंग वीडियो बलपूल मल्ल दंडमे यूनिकोड लिस्ट को एक मम तव दूरटत्वा तेरू करोनी मल्ल मम वाले पुरापा पिवी कोहमदेसको अड़वे पुरापा पिवीम कोहमद वागे कोस मारे यूनिकोड लिस्ट आट पोड तेरू कर मम्मी अलग मम्मी विधि वीडियो अक्र मुगद मम्मी इक साट अवश्यकाले बोट आवट इन खाले उन्ना मम्मी संपूर्ण विस्तर दबे मम्मी तीन वाड़ तेरू करना मल्ल मे पार वाड़ गुड़ा चांसेस तीन ये चांसेस यूनिकोड लिस्ट की वेरदी सा मगर सहन अपराध इक मम्मी दे अब वाले बोट विधि संपूर्ण विस्तरात्मक तुरे बोट अदी पुरापा पिवी कोहमदी कोहमद आगे यूनिकोड दापे बलपाणी हेमदे मम एक सरल वाड़ तेरू करना तव जमुरट मम्मी नंगी मल्ल तेरू करना पुरापा पिवी प्रधान क्रम दिखा विनवा इक डिस्ट्रिक पदन आने दिवैने पदन एव मम पसे हेमीट तेरू करना दैन मम तेरू करना यूनिकोड लिस्ट ठीक कमे अन इन सा नंगि मल्ल वीडियो पोडक स्कीप हर हेम करपराधे मम्मी सहन मानसा वीडियो दाने प्रेम प्रयोजन नंगि मल्ल हर अणिदे तम मेटे गुडाक नंगि मल्ल कीन दे अतम एक ग्रूप मन ग्रूप मगिंगण हर समहार नीति मंगल कौर हर की बस इन सह हरी परश्रम किसी दिखा मे कीन तुड़ मत पदन करला कैंपस पदपूरवाहेम उत्तम यूनिकोड लिस्ट हदन एहेम उदी मल्ल नोहित अनिवार्य विलाती इतकोटे वाट मत अखल हब ओया मे वेरद करोत्म हरे तोड़ वेरदी उन्होंने हरिक यूनिकोड लिस्ट अनिवार्य नंगि मल्ल वाले बलपान एक हदन बे मुगद मे पार अरे नंगि मल्ल तीन तरंकार वागे चांस मिस्सुनोत्ते बे इन सारी परश्रम मेम कर अणिदे तम नंगि मल्ल वाले गुडाक डिग्री तीन इंग्लीश वली हरी ये इंग्लीश वली तीबिला द इंग्लिश प्रश्न सामहारे फिले मे कुलो फैकल्टी पस कथा वाहन पेरादनी हरी आटे अन्न दी हरी इंग्लिश मे ये बोलन देवा किसी से कोर्स मुकुत कर दिन नंगि मल्ल हिता प्रधान कैंपस कैंपस यूनिकोड लिस्ट मेक हर हदागंड हदागे हर किसी अड़पा कैंपस पुरवाईट पसे ये आवश्यक हेम इंग्रीज मोन अद कैंपस हेम दम ओया मोन मट्ट हिडिया तनिवार हदागंड वाल मे चल हर नंगि मल्ल कील दिन हर एक किसीम गडल ये बार उलगेला मैंने मे देवा हर कर यूनिकोड लिस्ट कैंपस दान हर तुर तुरुत करें किसीम देखा प्रश्न करगा हर डिग्री तोराध्य हरी यूनिकोड लिस्ट तोराध्य हरी किसी दिया बोल देवा ये देवा
මට හිතන්න එපා හරි ඔයා මොන මොන මට්ටමක හිටියත් ඔයා ඉස්සෙල්ලම ප්‍රමුඛත්වය දෙන්න ඕන ඔයාගේ යුනිකෝඩ් ලිස්ට් එක හොඳ එකක් නැත්තම් හොඳ ඩිග්‍රීස් ටිකක් වා හදාගන්නේ මොකද ඒකේ වැදගත්කම ඔයාලට දැන් තේරෙන දිනන් ඉමල්ලි රට තියෙන තත්ත්වෙත් එක්ක ඔයා කරන ඩිග්‍රිය සෑහෙන වැලිඩ් එකක් එන්න ඕන එහෙම නැත්තම් ඔයාලට ඩිග්‍රියක් කරලා අවිල්ල අවුරුදු 4ක් විතර ඩිග්‍රියක් කරලා අවිල්ල ගෙදරට වෙලා ඉන්න වෙන්නේ එනිසා කරන දේ හරියට කරන්න මේ අපේ රටේ වගේම පිට රටත් හොඳ මාකට් එකක් තියෙන ඩිමාන්ඩ් එකක් තියෙන ඩිග්‍රී සිලෙක්ට් කරලා යුනිකෝඩ් ලිස්ට් එක හදන්න ඒවට ඕන කරන ඔක්කොම තොරතුරු හරි ජොබ් ෆීල්ඩ් ඒවා ඉගෙන ගන්න තියෙන්නේ මොනවද හැම දෙයක් මම එකතු කරලා තියෙන්නේ කියන්නේ හැම දෙයක් මම හොයලා තියෙන්නේ මම අවශ්‍ය වෙලාවට ඔයාලට දාන්නම් ඒක කොහොමද ඔයාලා බලාගන්නේ කියන එක ගැන හරි ස්ට්‍රීම් එකෙන් හරි ස්ට්‍රීම් එකකටත් නම් ඉමල්ලි මම යුනිකෝඩ් සාදන හැටි පිළිවෙලට ඔක්කොම කියලා දෙනවා ඒ කියන්නේ ඒවා නම් සාමාන්‍ය පැය දෙකක්මාරක් විතර දිග වෙයි වීඩියෝ හැබැයි දික්ුණා කියලා නොබලා ඉන්න එපා අනිවාර්යයෙන්ම බලන්න හැම එකකදීම මම කතා කරනවා ඩිග්‍රී ගැන හරි එතකොට ඔන්නෝග හොඳට ඔළුවේ තියාගන්න නම් ඉමල්ලි හරි මේ කාලේ වෙන කිසි දෙයක් හිතන්න එපා aptitude test එකේ වෙලාවට ආයුධම් කරගන්න ඊට පස්සේ කැම්පස් පොත අනිත් කිසිම දෙයක් ඔයා ප්‍රශ්නයක් කරගන්න එපා හරි අපි බලමු කොහොමද මේ යුනිකෝඩ් ලිස්ට් එක සහ බෝට් වෙද්දි ඒක කොහොමද බලපන්නේ මම බෝට් එකක් එන විදිහත් ඔයාලට තේරුම් කරලා මේක කොහොමද වෙන්නේ කියලා කියන්නම් ඒකට පොඩ්ඩක් මම බෝඩ් එකට ගිහිල්ලා නැංගි මල්ලි පැහැදිලි කරන්න හරි මම මෙතන දැන් කතා කරන්න මේ බෝඩ් 2 එහෙම නැත්නම් පුරප්පාඩු පෙරවීම කොහොමද මේ යුනිකෝඩ් ලිස්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ කිය. හරි. එතකොට නංගි මල්ලි ඔයාලට සාමාන්‍යයෙන් කැමැත්තේ අනුපිළිවෙලක් දාන්න දෙනවනේ. ඔන්න පළවෙනියට දාන එකට ඔයාලට මම කලින් වීඩියෝ එකේදී කතා කරා යුනිසිං ඇවිල්ලා එක බලනවා. ඊට පස්සේ දෙක එහෙම බලනවා තුන බලනවා ඔහොම පල්ලෙහාට බලන් යනවනේ. ඔහම පහලට බලන් යනවා. එතකොට නංගි මල්ලි ඔයාලට UGC එකෙන් දීලා තියෙනවා මේ විදිහට කෝඩ්ස් 125ක් දාන්න. ඔයාලට උපරිම දාන්න පුළුවන් 125. ස්ට්‍රීම් වල සාමාන්‍ය 125 සෙට් වෙන්නේ නැති තරම්. හරි. එතකොට කෝඩ්ස් 125ක් දාන්න තියෙන එකේ ඔයා කෝඩ්ස් 10ක් විතරක් දාලා නිකන් ඉන්නවනම් ඒක ඔයාටම වල කපා ගන්න වැඩක්. හරි. ඒ වගේ වැඩක් කරන්න දියා හිතන්නවත් එපා. ඔයාලට 125ක් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ බලන්න දැන් මෙහෙම දාගෙන ඇවිල්ලා ඔන්න මං මෙතනින් ඉඳලා නවත්තලා මං කියන මේක මේ විදියට 1 2 3 4 ඔය විදියට දාගෙන ඇවිල්ලා මේක 125 කියලා හිතන්න. හරි. එතකොට 125 කියලා හිතන්නකෝ. එතකොට නම් මල්ලි යෝජිස් එකෙන් පළවෙනි එක බලනවා. ඒකට තියෙනවනම් ඒකට දෙමු. ඔහොම දෙකක් බලන්න. තුනක් බලනවා, හතරක් බලනවා, පහක් බලනවා. ඔහොම පහලට බලාගෙන මේ 125ට එනකම් පහලට එනකම් බලන් ගිනවා. පහලට එනකම් බලන් ගිනවා. ඒක හැම ඒ කියන්නේ සාමාන්‍ය ප්‍රවේශකෙදී ඒ කියන්නේ අපි කියනවා කට් ඔෆ් දාද්දිත් ඔයාලට කැම්පස් දාද්දිත් එහෙම නැත්නම් බෝට් දාද්දිත් මේ පහලටම එනවා. එතකොට ඔයා මොනවා හරි කෝඩ් එකක් හැලුවා කියලා හිතන්න. කෝඩ් එකක් නොදා හිටියා කියලා හිතන්න. ඔයාට දාන්න පුළුවන්කම තියදී ඔයා නොදා ඉන්න මොකක් ඔයා නොදා ඉන්න ප්‍රධානම හේතුව තමයි ඔයා ඔයාගේ සෙට් ඩිස්කෝ එකත් එක්ක කලින් අවුරුද්දත් එක්ක මැච් කරන එක. එහෙම නැත්නම් ඔයාගේ රිසල්ට් එක මැච් කරන එක. ඒක කිසිසේත්ම මේ අවුරුද්දේ කරන්න එපා. හරි ඔයාගේ රිසල්ට් සෙට් ඩිස්කෝ එක මුකුත් හිතන්නේ නැතුව ඔයා කෝස් පිළිවෙලට හරි පිළිවෙලට හදාගෙන ඉන්න. ඔයාලට දාන්න පුළුවන් උපරිම ගන්න එක. හරි. ඒකට අවශ්‍ය කරන ඔක්කොම වීඩියෝස් මම දාලා දෙන්නේ. එතකොට ඒක හදාගෙන ආවට පස්සේ නංගි මල්ලි ඔයාලට කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඔයා කෝඩ්ස් වැඩියෙන් දැම්ම කියන වැඩියෙන් දාන තරමට ඔයාලට හොඳයි. හරි මුලින්ම ඔයාගේ ඔළුවෙන් අයින් කරගන්න. ඔයාගේ සෙට් ඩිස්කෝ එකයි රෑන්ක් එකයි ඔය කියන දේවල් අයින් කරගන්න. ඒ ගැන මම පැහැදිලිව කිව්වා. පැහැදිලිව මොකද්ද වෙන්නේ බෝට් වලදී කොහොමද සෙට් අඩු වෙන්නේ? ඔය හැම දෙයක් ගැන මම අර කලින් වීඩියෝ එකේදී කතා කරා. ඒ කියන්නේ උදාහරණ දාලා මෙහෙම දාලා කිව්වනේ. එතකොට මම කලින් වීඩියෝ එකේදී කතා කරා දැන් ඔයාට හදිසියෙන් හරි හතරවෙනි එක ආවොත් එහෙම මෙන්න මේ අතර තිබ්බොත් කෝස් එකක් දැන් හිතන්න ඔයාට කට් ඔෆ් එක එහෙම නැත්නම් කඩින් ලකුණෙන් හතරවෙනි කෝස් එක ඇවිල්ලා ඔයා 10වෙනියට දාලා දෙනවා සුපිරි කෝස් එක හොඳම කෝස් එක. එතකොට ඒක එන්නේ නැහැ. මෙතනින් උඩ තමයි එන්නේ. ඒ කියන්නේ මම පැහැදිලි කරා. ආයි මම මේ මෙතනදී කියන්නේ මට මේ බෝට් එක ගැන පොඩ්ඩක් තව පොඩ්ඩක් ඔයාලට ගැඹුරට කතා කරන්න ඕනේ. හරි. එතකොට ඔයාට තියෙන හොඳම chances ටික ඔයා ප්‍රයෝජනෙට ගන්න. ඔයාගේ රිසල්ට් එක S3යි කියලා ඔයාට මේ අර අනේ
හොඳ කෝස් එකක් එන්නේ නැහැ නැති වෙයි එහෙම කියලා හිතලා නොදා ඉන්න එපා. හරි මං කියවනේ මේක වැඩි හරියක්ම බලපාන්නේ පුරප්පාඩු වලදී කියලා. ඔයාලා මෙන්න මේ ගැන හොඳ අවබෝධයක් ඉස්සෙල්ලම තියාගන්න ඕන. ඒ කියන්නේ ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලගේ කැම්පස් පොතේ හෝ එහෙම නැත්නම් වෙන තැනකින් හෝ ඔයාලේ පරණ ගිය අවුරුද්දේ ඉස්සෙල් ඩිස්කෝ සංසන්දනය කරනවානේ. ඔයාලට තියෙන එකත් එක්ක සංසන්දනය කරනවා. මම වීඩියෝ එකක් දාලා ඒක කරන්න එපා කියලා. හරි මතක ඇති. එතකොට අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් දලව බලාගන්න මම දාලාදී එක් කොහොමද කරන්න කියලා. මොකද සමහර කට්ටිය අවශ්‍යම කට්ටිය ඉන්නවනේ. එතකොට මේ කලින් අවුරුදු වල කටෝ තියෙන්නේ නංගි මල්ලි ඒක ඔයාලට බලන්න පුළුවන් එකපාරයි. ඒ කියන්නේ එකපාරයි කියන්නේ කලින් අවුරුදු වල කටෝ ෂීට් තියෙන්නේ මුල්ම වටේදී. ඒ කියන්නේ අපි කියන්නේ අර කඩින් ලකුණු වලින් කැම්පස් යනවා කියලා සාමාන්‍ය ප්‍රවේශයෙන් කැම්පස් යන අයගේ සෙඩිස්කෝ විතරයි. ඊට පස්සෙත් කැම්පස් යන මම ඔයාලට කිව්වා ප්‍රවේශ කීපයක් තියෙන එකක් තමයි සාමාන්‍ය ප්‍රවේශය, පුරප්පාඩු යටතේ ප්‍රවේශය, අභ්‍යාචන යටතේ ප්‍රවේශය, ඊට පස්සේ අතිරේක ප්‍රවේශය, ඊට පස්සේ තවත් තියෙනවා විශේෂ ප්‍රවේශය කියලා. එතකොට මෙන්න මේ සාමාන්‍ය ප්‍රවේශය යන අයගේ ඉසඩි ලකුණු විතරයි ඔයාලට ඒ විදිහට බලන්න පුළුවන්. පුරප්පාඩු එහෙම නැත්නම් බෝට්ටු වලදී යන අයගේ ඉසඩිස්කෝ ඔයාලට බලන්න බෑ. ඒව යෝජිසි එකෙන් දෙන්නෙත් නෑ. ඒක වෙන්නේ මෙන්න මෙහෙම. මම ඔයාලට අර වීඩියෝ එකේ නංගි මල්ලි ඒවට අගයන් දදා සංසන්දනය කරලා පෙන්වමු. හරි මේක වෙන්නේ නංගි මල්ලි පුරප්පාඩු පිරවීමක් කරන්නේ මෙන්න මෙහෙම. මේක ඔයාල තවත් මේ අවුරුද්ද දැනගන්න ඕනේ. මොකද මේ අවුරුද්දේ ඔයාලට සෑහෙන මාසෙ ගොඩක් තියෙනවා. මම දැන් දන්නවා මං කියලා. හරි පුරප්පාඩු පිරවීමක් කරන්නේ නංගි මල්ලි එකක් තමයි දිස්ත්‍රික් පදනම මත. අනිත් එක තමයි දිවයිනේ කුසලතා. නැත්නම් දිවයිනේ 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 කුසලතා මත. හරි ඔන්න ඔය දෙකම තමයි මේ පුරවන්නේ. දිවයිනේ කුසලතා වලට ගොඩක් අයත් වෙන්නේ ඔය. ඒ කියන්නේ මෙරිට් රැන්ක් එකක් කියලා. එහෙම නැත්නම් ආර්ට්ස් කෝස් ගන්න දිවයිනේ කුසලතා පදනම් කරගෙන. මම මේවා ඔයාලට පස්සේ අවශ්‍ය කාලේ මේවා සම්පූර්ණ විස්තර කරන්නම් ඈ. මම මේ දැනට ඔයාලට යුනිකෝඩ්ස් වලට ඕන කරන්ට් එක විතරයි මම ඔයාලට කියන්නේ. හරි ඊට පස්සේ දිස්ත්‍රික් පුරප්පාඩු දිස්ත්‍රික්කෙන් පුරව ගන්න. ඒක වෙන්නේ මෙන්න මෙහෙමයි. හරි එතකොට ලංගි මල්ලි සාමාන්‍යයෙන් හැම පෝස්ට් එකකටම ඒ කියන්නේ ඔයාලා දන්නවා දිස්ත්‍රික් 25ක් තියෙනවා. හරි ඔයාලා දන්නවා ලංගි මල්ලි දිස්ත්‍රික් 25ක් තියෙනවා. මේ දිස්ත්‍රික්ක 25න් හැම පෝස්ට් එකකටම ගාණක් බෙදෙනවා. හැම පෝස්ට් එකකටම මෙහෙම ළමයි ගාණක් බෙදෙනවා. හිතන්න පේරාදෙණිය බයෝ සයන්ස් එකට ගම්පහ දිස්ත්‍රික්කෙන්. හරි මේක තේරෙන්නේ නැංගි මල්ලි මම ඔයාලට පුරප්පාඩු වෙන විදිහ ගැන චෝටි උදාහරණයකින් ඔයාලට ඇඳලා මේක පෙන්වන්න. හැබැයි මේ මං දාන අගයන් සහ අනිත් දේවල් මනක් කල්පිත අගයන්. හරි මං හරි මගේ යන්නේ මේ ඔයාලට මෙන් යන්නේ කිරීමකට පෙන්වන්න තමයි මම දාන්නේ. හරි හිතන්න නැංගි මල්ලි සාමාන්‍යයෙන් මෙන්න මෙහෙමයි. ඒ කියන්නේ හැම කෝස් එකකටම පේරාදෙණිය බයෝ සයන්ස් කියලා හිතන්නකෝ. ඒ වගේ හැම කෝස් එකකටම නංගි මල්ලි දිස්ත්‍රික්කෙන් යම් කිසි ගාණක් දානවා. ඒක ඩිස්ට්‍රික්කෙන් කොච්චර ගාණක් ඒ පෝස්ට් එකට දානවද කියලා තීරණය කරන්නේ ඉල්ලලා තියෙන ළමයි ප්‍රමාණය සහ අනිකුත් දත්ත මත පදනම් කරගෙන. හරි ඒ කියන්නේ ඒ ඩිස්ට්‍රික්කේ තියෙන ජනගහණය ඔය කියන සද ගොඩක් තියෙන. ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් දාන්න අවශ්‍ය කාලෙදී. දැන් ඒක ඔයාලට එච්චර හිතන්න ගියොත්ේම ලොකු දෙයක් හිතනවා. හරි ඒක මම අවශ්‍ය කාලෙදී ඔයාලට දාන්න කොහොමද ඒක ගණන් හදෙන්නේ? මේවට කොහොමද මෙච්චර ගාණක් කියන්නේ? ඒ හැමදේම මම දාන්න. හරි ඒක අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙනවා. ඔය විදිහට නංගි මල්ලි හිතන්න මොනවා හරි ඩිස්ත්‍රික් එකකින් පේරාදෙණිය බයෝ සයන්ස් වල. හරි මං කියන ගාල්ල ඩිස්ත්‍රික් එකෙන් කියලා. ගාල්ල ඩිස්ත්‍රික් එකෙන් ගාල්ලෙන් පේරාදෙණිය බයෝ සයන්ස් එකට. පේරාදෙණිය බයෝ සයන්ස් එකට ළමයි 200ක් ගන්නවා කියලා හිතන්න. නැත්තම් ගාල්ල ඩිස්ත්‍රික් එකෙන් බයෝ සයන්ස් කියන කෝස් එකට ළමයි ගන්න 200යි කියලා හිතන්නකෝ. හරි ඔන්න හිතන්න සාමාන්‍ය දලව හිතන්න මොනවා හරි ඩිස්ත්‍රික් එකකින් මොනවා හරි කෝස් එකකට කොමර්ස් කෝස් එකක් කියලා ගන්න. හරි මොන ගන්න. හරි එතකොට මෙහෙම වුණාට පස්සේ නංගි මල්ලි දැන් මේක. හරි දැන් මෙන්න මේ 200 ගාල්ල ඩිස්ත්‍රික් එකෙන් ළමයි 200ක් ගන්න බලන බයෝ සයන්ස් පාඨමාලාවකට එහෙම නැත්නම් මොනවා හරි පාඨමාලාවකට ගන්න හදනකොට එයාලා කට් ඔෆ් එකක් රිලීස් කරනවා. මෙන්න මේ සෙට් එක තියෙන ළමයි මේ පාඨමාලාවට එන්න. කියන්නේ යෝජිස් එකෙන් කට් ඔෆ් රිලීස් කරනවා. කට් ඔෆ් හැදෙන හැටිත් මම ඔයාලට පස්සේ වීඩියෝ එකක් ගේන්න. ඔන්න රිලීස් කරනවා. ඔන්න දැන් ළමයි ටික
තෝරන්න ගන්න ඕනේ. දැන් ඔය මේ 200 හදා ගන්න හදන 1.7 හෝ 1.7ට වඩා වැඩියෙන් තියන එක. එතකොට නංගි මල්ලි ගොඩාක් අය මොකද්ද කරන්නේ? සමහර අය මේකට එක හේතුවක් තමයි මේ 200ම පුරව ගන්න හැදුවට පිරෙන්නේ නැහැ. එකක් තමයි තමයි මෙතනින් 160ක් විතරම යනවා. ආපහු උසස් පෙළ කරන්න. එයාලා මේක රෙජිස්ටර් වෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ තවත් අය උසස් පෙළ අතහැරලා. එහෙම නැත්නම් තවත් අය කැම්පස් දැම්මම ඒකට කැමති නැහැ. ඊට පස්සේ තවත් අය මේ ප්‍රයිවට් ඩිග්‍රී වලට ගිහිල්ලා එහෙම නැත්නම් තවත් ප්‍රයිවට් මොනාහරි රෙජිස්ටර් වෙලා මෙතන ඉන්න බැරුව කොහොමවම ප්‍රශ්න ගොඩක් තියෙනවා. හරි. ගොඩාක් තිබිලා මේ 200ක් පුරව ගන්න හැදුවට ගාල්ල දිස්ත්‍රික්කෙන් පුරව ගන්න වෙන්නේ නැත්නම් මොනාහරි දිස්ත්‍රික්කකින් පුරව ගන්න වෙන්නේ ළමයි කීයද 100යි. කතා හරි. තොර හිතන්නකෝ මේ 1.7න් පස්සේ ඒ දිස්ත්‍රික්කෙ ඉන්නේ. හරි. ඊට පස්සේ නංගි මල්ලි දැන් වෙන මේ 1.7ට පස්සේ ඒ දිස්ත්‍රික්කෙ ඉන්නේ 1.2. එහෙම නැත්නම් 1.3 1.4. ඔය විදිහට ඉන්නේ. හරි. මොකද දැන් 1.7ට පස්සේ ඉන්නේ 1.6නේ. දැන් එතකොට 1.7ට පස්සේ ඉන්නේ 1.6 සෙට් එකනේ නැත්නම් ඔය විදිහ ආසන්න කට්ටියනේ. එතකොට 1.6 ගෙන දෙකයි තුනයි තියෙන ළමයටත් ඔන්න කතා කරනවා. පළවෙනි පුරප්පාඩු වලට. සමහර වෙලාවට ඒක මීට වැඩි අඩු වෙනවා. මොකද ළමයි හිතන්නකො 1.0ක් ගන්න. 100 පුරව ගන්න try කරනවා. එතකොට බැලුවට පස්සේ 100 පිරෙන්නේ නැහැ. ඔන්න ඒ ළමයි කතා කරලා ඒ ළමයි register වෙන්නේ නැහැ. මෙතනත් ඉන්න ළමයිගේ මොකද්ද? උසස් පෙළ කරනවා. එහෙම නැත්නම් අතහැරලා ඔය වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? එතකොට ඒ 100 පිරෙන්නේ නැහැ නංගි. මල්ලී ඒ 100 නුත් පිරෙන්නේ 50ක් වත්. මේ මේ ඇත්තටම වෙන දෙයක් කියන්නේ. ඊට පස්සේ තවත් 50ක් ඉතුරු වෙනවනේ. මේ සීනු තවත් 50ක් ඉතුරු. එතකොට ඒ 50 පුරවන්නේ කොහොමද? දැන් මේ ළමයිගේ වැරද්දක් වෙලා තියෙනවා නම් මේ ළමයිගේ වැරද්දක් වෙලා තියෙනවා. ආ ඔයා වැරද්ද හදන් එනකන් යෝජිස් එක බලබල ඉන්නේ නැහැ. ඊට පස්සේ මේ 50 පුරව ගන්න මොකද කරන්නේ? මේ 50 පුරව ගන්න ඊටත් පස්සේ මේ කට්ටියට පස්සේ සර් ඩිස්කෝ වලට කතා කරනවා. සර් ඩිස්කෝ තියෙන ළමයිගේ පිළිවෙලට කතා කරනවා. එතකොට මේක ඊට පස්සේ මේක ඊට පස්සේ නංගි බලි මේක තවත් අඩු වෙලා ඊට පස්සේ නංගි බලි දැන් මේ 1.7 ටිවිච් එකෙන් කීයද පුරව ගන්න ගියත් 200ක් බැරි වුණා. ඊට පස්සේ 1.3 1.4න් පුරව ගන්න බැලුවා ඒත් බැරි වුණා. ඒත් 100ක් ඉතුරු වුණා. ඊට පස්සේ ඒ 100 පුරව ගන්න තවත් 30 ඩිස්කෝ අඩු අයට කතා කරනවා. මම මේවා මේ මීට වැඩිය ඔයාලට සංකීර්ණව උදාහරණත් එක්කම හැදෙන හැටිත් එක්ක මම පස්සේ වීඩියෝස් දානවා. දැනට ඔයාලට එච්චර ලොකෝට ඕනේ නැ මෙන්න මේ විදිහට නංගි මල්ලි සෙට් ඩිස්කෝ අඩු වෙලා තියෙනවා. ඔයා හිතන්නේ සාමාන්‍යයෙන් මේ හැම අවුරුද්දකම වෙනවා. මේ අවුරුද්දේ يعني 2022 අවුරුද්දේක වැඩි. ඒ කියන්නේ සමහර වෙලාවට සමහර කෝසස් වල සමහර කියන්නේ ගොඩාක් කෝසස් වල නංගි මල්ලි මුලින් 1.3 වගේ තියෙන කෝසස් අන්තිමට ළමයි යන්නේ මෙන්න මේ 0.7 0.6 0.5 ඔන්න ඔය වගේ සෙට් ඩිස්කෝ තියෙන ළමයි යන්නේ. මෙන්න මේ කට් ඔෆ් එකක් දාලා කිව්වට මෙන්න මේ ළමයි තමයි යන්නේ.
වලට ඒකනක් මම දත්ත තියෙනවා මයිගා මම ඒ ටිකක් දාන්නම් ඩිස්ත්‍රික්ක ඩිස්ත්‍රික්කට අපි මම ගාව දත්ත ටික කොච්චර ඉස්සර ඩිස්කෝඩ් වෙලා ළමයින්ද ගියේ කියලා හරි මම අර වීඩියෝ එක ඔයාලට කමෙන් කරන්න කිව්වේ ඒවත් එක බල්ල ඔයාලට අදහසක් කියන්න හරි ඒක නම් දැනෙන්න තාම මට කමෙන්ට් වල ගොඩක් ඒවා රිප්ලයි කරගන්න බැරි වුණා මොකද අර වීඩියෝ සදන්නත් ඕනේ ඉඩිට් කරන්නත් ඕනේ ඔක්කොම කරන්න ඕනේ හින්දා නම් ඒක ටිකක් වෙලා යනවා එන කෝල් එකකටත් ආන්සර් කරන්න වෙන්නේ නැහැ හරි ඔය විදිහට අඩු වෙලා යනවා එතකොට මේක ඔයාට තේරුම් නැත්තම් දැන් ඔයා මෙන්න මේ සෙඩ් ඩිස්කෝ එක එහෙම නැත්තම් ඔයා කට් ඔෆ් එකෙන් බලනවා මෙන්න මේක ආ 1.3යි හරි ඔයා මොකද්ද කරන්නේ 1.3ට තියෙන කිට්ටු ටික දාගෙන යන්න එහෙම නැත්නම් 1.3ට වඩා පොඩ්ඩක් අඩු ඒවා දාගෙන යන්න ඊට වඩා වැඩි ඒවා දාන්න යන්නේ නැහැ එහෙම නැත්තම් අර 1.3 ආසන්න ඔය යන පෝස්ට් එක දාන්න ගුරුවරුත් කියන්නේ ඕක දැන් මම ඔය ආටිකල් ලියලා අවුරුදු ගාණක් තිස්සේ කියලා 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 තමයි ලං තමයි ඔය මොඩ වැඩේ කරන්නේ නැත්තේ හරි එතකොට ඔයාට දැන් ඔයාගේ සෙඩ් ඩිස්කෝ එක 1.3යි කියලා හිතන්නකෝ ඔයාට බැරිද මෙහෙම කියන්නම්මා ඔයාගේ සෙඩ් ඩිස්කෝ එක 0.6යි හරි ඔයාගේ සෙඩ් ඩිස්කෝ එක නම් මල 0.6යි කියලා හිතන්නේ 0.6 ඔයාට බැරිද 1.3කට කෝස් එකට දාන්න පුළුවන් ඔයාට ඉල්ලන්න පුළුවන් ඉල්ලන එකේ වාසිය මොකද්ද වාසිය තමයි අර විදිහට පුරප්පාඩු පෙරෙද්දී දිස්ත්‍රික්කේ ඊළඟ එක්කෙනාට දෙදීෙද්දී ඔයාටත් මේ කෝස් එකට යන්න චාන්ස් එක හම්බෙනවා මේක මාර විදිහට වුණා මේ 2021 කියන්නේ ගිය අවුරුද්දේ දෙවනි පුරප්පාඩු වටේදී ළමයි ගොඩකගේ කෝසස් තනිකර කන පිට ගෙවි හරි ඒ නිසා සෑහෙන සැලකිලිමත් වෙන්න ඒ නිසා ඔයාගේ ඉසඩ් ඩිස්කෝ එකයි මම මේ කියන්නේ ඔයාගේ ඉසඩ් ඩිස්කෝ එකක් ගැන හිතන්න එපා ඔයා කෝසස් ටික පිළිවෙලට පෙළගස්සන්න හොඳම කෝසස් උඩින් දාන්න හරි ඔයාට කෝඩ්ස් 125ක් දාන්න පුළුවන් නම් ගි මල්ලි ඔය 125ම UGC එකෙන් එකේ ඉඳලා බලන් ඉන්න හරි UGC එකෙන් මේ පිළිවෙලට එකේ ඉඳලා බලාගෙන යන්න 1 2 3 4 ඔය විදිහට බලන්නේ. ඔයාට 1 නැත්තම් 2 නැත්තම් 3 නැත්තම් 4 නැත්තම් 125ට දාලා දින කෝස් එක හරි දෙනවා. හිතන්න අර බෝට් වටේකදී ඔයාගේ ඉසෙඩ් එක අඩු වෙන කෝස් එකක්වත් එහෙම නැත්තම් ඔයා දාලා තිබුණ නැත්තම්. හරි හිතන්නකෝ මෙහෙම ඔන්න ඔයා ඔයාට 124ට දාන්න පුළුවන් කෝස් එක නිකන් හිතන්නකෝ මං කියන්න නිකන් රුහුණ බයෝ සයන්ස් කියලා මොන රුහුණ බයෝ සයන්ස් ඔයා දාන්නේ නැහැ මොකක් හරි එක්ක කැමැති නැති එක ඕන නිකන් මොන හරි එකක් කියලා ඔයා 124 දාන්නේ නැහැ හැබැයි අර ඉසෙඩ් ඩිස්කෝ අඩු කරගෙන එනකොට අන්න ඔයාට රුහුණ බයෝ සයන්ස් එකට යන්න චාන්ස් එක හම්බ වෙනවා හැබැයි UGC එකෙන් කේ ඉඳන් බලන් එනවා ඔයා රුහුණ දාලා නැහැ ඔයාට මොකද වෙන්නේ මේක හම්බ වෙන්නේ නැහැ UGC එකෙන් ආ ඔයාට තියෙනවනේ ඒ නිසා මම මේක දාලා දෙන්නම් කියලා අතින් දාන්නේ නැහැ හැම එකක්ම ඔයාගේ කැමැත්තේ අනුපිළිවෙල මත විතරමයි යාලා සිලෙක්ෂන් කරන්නේ. ඒ නිසා එක කෝඩ් එකක් අතේ මෙන්න එක කෝස් එකක්වත් හලන්න එපා. ඒ හලන්න එපා කියන්නේ නම් මල්ලි බෝට්ටු වලදී එහෙම නැත්නම් පුරප්පාඩු පෙරවීම වලදී මේක නොහිතන ලෙස කරකිනවා. මේක ගියපාර ගියපාර නම් මල්ලි දැනට තාමත් කෝසස් වල සෑහෙන පුරප්පාඩු තියෙන. සමහර කෝසස් වල 30 40 ඔය ගණන් තියෙන. දැනටත් ඒකට පොඩි වැඩක් කරේ ඉන්නනවා. එතකොට තියෙනකොට මොකද වෙන්නේ? එතකොට ඔය අර මං කිව්වටත් වඩා ගොඩක් තව ඉසෙඩ් ඩිස්කෝ අඩු ළමයි අය. අනුරාධපුරෙන් එහෙම දිස්ත්‍රික් වලින් දැන් 0.9 1.0 ඉල්ලන තිබිච්ච මුලින් ඉල්ලන තිබිච්ච කෝස් වලට යන්නේ ගොඩක් කලාට 0.2 0.3 ළමයි තුච්ච. හරි. මේක මේ සෑහෙන ලොකු දෙයක්. ඊ අවුරුද්දේ මේක අතිශයම වැඩි මේ අවුරුද්දේ මේක ඊට වැඩි වැඩි මේකයි මේ බෝඩ් එකේ ඇඳ ඔයාලට මේ කියන්නේ නැත්නම් මේ දත්ත ඔයාලට කොහෙන්වත් හම්බෙන්නේ නැහැ හරි ඒ නිසා නංගි මල්ලි යුනිකෝඩ්ස් දාද්දී කවුරුවත් කියන එකක් අහන්න එපා ඔයාලට දාන්න පුළුවන් උපරිම ප්‍රමාණය ඔයා දාන්න ඉසෙඩ් ඩිස්කෝ මානසිකත්වය වගේ රෑන්ක් මානසිකත්වය පැත්තකින් තියන්න පැත්තකින් තියලා යුනිකෝඩ් ලිස්ට් එක හදන්න එකේ ඉන ඔයාලා දාන්න පුළුවන් 125 125 නම් මම හිතන්නේ ඔයාලා කාටවත් එයි කියලා ස්ට්‍රීම් කියන සබ්ජෙක්ට් කරපුවාන දාන්න පුළුවන් ඔක්කොම දාන්න මේවා දාන විදිය කොහොමද කෝසස් ටික හදාගන්නේ කියලා හැම දෙයක්ම නංගි මල්ලි මම දානවා
ස්ට්‍රීම් එකෙන් ස්ට්‍රීම් එකට අලුත් කෝසස් වල තියෙන තත්ත්වත් එක්ක දානවා. හැබැයි වීඩියෝස් ටිකක් දිග වැඩි වේ ඒක. මමට කරන්න දෙයක් නැහැ. මොකද මම මේ කෝසස් ගැන පොඩි හරි දලාවෝදයක් වලට දෙන්න ඕනේ. එහෙම නැත්නම් වැඩක් නැහැ. හරි. ඒ විදිහට මේව කරන්නම්. එතකොට දැන් හිතන්නකෝ දැන් මෙන්න මේ පිළිවෙල. මේ පිළිවෙල හදන එකේ දැන් ඔන්න මම කිව්වා කෝස් වැඩියෙන් දාන එකේ වාසිය. මමල් දේන කෝසස් වැඩියෙන් දාන එක ඔයාලට කොච්චර වාසියද කියලා. සමහර අවුරුදු වල නම් ගිලවල මේ කෝස් දාලා නැහැ. ඔයා හොඳට හොයලා බලන්න සමහර ආර්ට්ස් වල, මැත්ස් වල, බයෝ වල, කොමර්ස් වල ඔය ඔක්කොගෙම හොඳම සර්ටි ඩිස්කෝ තියාගෙන සමහර කෝසස් දාලා නැහැ. ඒකල දන්නෙත් නැහැ මේව දාන්න පුළුවන් කියලා. ඒකයි මම මේ පාර ඒකටම දෙද්දෙක්කුත් හදලා ඔයාලට වෙන වෙනම කෝසස් ගැනත් විස්තර දාලා ඊට පස්සේ මේ මේ සම්පූර්ණ මොනවාද ඒව හදාගන්න හැටිත් මම සම්පූර්ණ වීඩියෝස් වලින් කියනවා නම් ඉතින් ඒවා අනිවාර්යෙන් බලන්න පැය දෙකමාරක් ගියා කියලා නොබල ඉන්න එපා. මොකද කෝසස් ගොඩක් තියෙන ඒවා ගැන කතා කරන්න ඕන වලත් එක්ක. ඒවා දැන් තියෙන වර්තමාන තත්ත්වෙත් එක්ක කතා කරන්න ඕන. එතකොට නංගි මලි මේ පිළිවෙල. ඒ කියන්නේ මේ මෙහෙම අංක දාන එක ඔයාලා දන්නවනේ කොච්චර වැදගත්ද කියලා. හරි. මේ අංකයක් මාරු වුණොත් ඔයාගේ අනාගතේම සම්පූර්ණම නැති වෙලා යනවා. වෙනස් වෙනවා. ඒ අංක වල වැදගත්කම මම ඔයාලට කලින් වීඩියෝ යුනිකෝඩ් වීඩියෝ එකදී කිව්වා අනේ ඒක නම් නොබල ඉන්න එපා. ආයි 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 කියන්නේ ඒක අනිවාර්යයෙන්ම බලන්න. ඒක අනිවාර්ය වීඩියෝ එකක් ඔයාලට. නොබලුවොත් හරි තමයි. හරි. එතකොට තංගි මල්ලි මෙන්න මේ පිළිවෙල. පෙළ ගස්සන්න ඕන දැන් විදිහක් තියෙනවා. හරි. ඒක නිකන් කවුරුත් කියන විදිහට මේ පෙළ ගස්සන්න එපා. ඔයාලා කෝසස් ගැන හොඳ අවබෝධයකින් ඕනේ ඒක පිළිවෙල හදන්න. හරි. එතකොට නම් ඉවරයි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් තියෙනවා. දැන් ඔයාලට තේරෙනවා බෝට් වලදී වෙන්න පුළුවන් දේවල්. බෝට් වලදී මේ දේ වෙනව නම් ඔයා මොකද කරන්න ඕන? ඔයා එක කෝස් එකකට හලන්න එපා. ඔයා හිතන්නේ මෙහෙම. දැන් ඔයා හිතන ඔයාට හිතනවා මම මේ කෝස් එකට ආස නැහැ ඒ නිසා දාන්නේ. එහෙම එපායි. හරි. ගොඩක් නම් ඉල මල්ල කරන දේ. ඊට පස්සේ කියනවා යෝජිසි එකට බැන බැන ඉන්නවා. ආ හොඳයි සර් ඩිස්කෝ එකක් තිබිලා මට කෝස් එකක් ආවේ නැහැ කියලා. මේ 2019 සමහර ළමයිගේ අම්මලත් මට කතා කරා 2019 සහ 20. සමහර ළමයිගේ අම්මලත් කතා කර කියනවා අනේ පුතා බලන්නකෝ මේ අපේ දුවට මෙච්චර රිසල්ට් එකක් තිබ්බා. ඒකයි බී දෙකක් තිබිලත් කෝස් එකක් ආවේ නැහැ නේ බලන්නකෝ. යෝජිසි එකේ වැඩ ඔහොම කියලා බයින්. බැලන පස්සේ මම සාමාන්‍ය මුලින්ම මොන හරි දෙයක් කිව්වට පස්සේ මම අහන්නේ මට පොඩි යුනිකෝඩ් ලිස්ට් එකේ වන්නේ. හරි. එව්වට පස්සේ ඔයාලා විශ්වාස කරන්න. එක්කෙනෙක්ගේ යුනිකෝඩ්ස් තිබ්බේ 10යි, අනිත් එක්කෙනාගේ තිබ්බේ 20යි. තිබ්බෙත් මේ ඔය සමහර කෝසස් හොඳම කෝසස් දාලා නැහැ. හරි. තව එක්කෙනෙක්ගේ තිබුණා 7ක්. මට මේ 7 දැකලා නම් මමත් කිව්වා මේ ඔයාලා නිදිසි එකට බැලලා වැඩක් නැහැ. ඔයාලගේ ඇති වැරදි තියෙන නිසා. ඇයි 125ක් දාන්න තියෙන එකේ 7ක් දාන්නේ? කවුද කියන්නේ? එච්චර මෝඩ වෙන්නේ. 125ක් දාන්න තියෙන එකේ 10ක් 20ක් දාලා නවත්තනවා කියන්නේ ඒක කාගේ වැරද්ද? ඔයාගේ වැරද්ද. UGC එක නම් ඉමල්ලේ ඔයාලට අතින් කෝඩ්ස් දාලා දෙන්නේ නැහැ. ඔයා දැම්මත් තමයි. හොඳට ඔළුවේ තියාගන්න. හරි. එතකොට නම් ඉමල්ලේ ඔයාලා තව දෙයක් දැනගෙන ඉන්න ඕන. ඔයාලගේ කෝස් මාරු වෙන හැටි බෝට් වලදී. කෝස් මාරු වීමට කොහොමද යුනිකෝඩ් වැදගත් වෙන්නේ කියන එකත් මෙතෙන්දී මම ඔයාලට දාලා අවබෝධයක් දෙන්න. හරි. මෙන්න ජපුර මොනවා හරි කෝස් එකක් කියලා හිතනවා. ජපුරේට මොනවා හරි ඩිස්ත්‍රික් එකකින්. හරි. ගන්න ළමයි 400ක්. පේරාදෙනියේ මොන හරි ඩිස්ත්‍රික් එකකින් ඒ ඩිස්ත්‍රික් එකෙම ළමයි 300ක් ඉන්නවා. හිතන්නකෝ ගාල්ල හෝ කළුතර හෝ ඔන්නඔහොම ඩිස්ත්‍රික් එකකින් මොන හරි කෝස් එකකින් ළමයි 400ක් ගන්නවා. මේකට ළමයි 300ක් ගන්නවා. ඒ ඩිස්ත්‍රික් එකෙම. හරි. මේ ඩිස්ත්‍රික් පදනම අනුව පිරෙන විදිය. ඊට පස්සේ නම් මල්ලි වෙන්නේ දැන් හිතන්න ඔයා ඉන්නේ මෙන්න මේක කියලා. ඔයා ඔන්න ඔක ඉන්නේ. හරි. දැන් හිතන්න ඔයා ඉන්නේ මෙන්න මේකේ කියලා. හරි. මෙන්න මේකේ තමයි ඔයා ඉන්නේ. මෙන්න. පේර. එතකොට පේරේ ඔන්න ඔයාගේ පළවෙනි ඉන්සර් ඩිස්කෝ ආගේ කයිදසම 7ක් තිබ්බා. ඒ නිසා වань පේරේ ආවවුලක් නැහැ. ඊට පස්සේ බැලුවාට පස්සේ ළමයි ඇවිල්ලා තියෙන්නේ පේරේට 300ක් ගන්න ඕන එකේ 200යි. ඊට පස්සේ 400ක් ගන්න ඕන එකේ 200යි ළමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. ඊට පස්සේ නම් ඉමල්ලේ ඔන්න දැන් ජපුර බලනවා මේ 200 පුරව ගන්න. පේරාදනියත් බලනවා මේ 200 පුරව ගන්න. එළග ඉතුරුලා තියෙන 200 පුරව ගන්න. මෙයා 200 පුරව ගන්න try කරනවා. කොහොමද try කරන්නේ? මීට වැඩි අඩු ඉස්ස ඩිස්කෝ තියන අයගෙන් හරි පුරව ගන්න try කරනවා. කතා කරනවා. ඩිස්ත්‍රික්ක ඊළඟට ඉන්න එක්කෙනා කතා කරනවා. ඒතකොට ඩිස්ත්‍රික්ක ඊළඟට ඉන්න එක්කෙනා කවුද?
කවුද මෙයා? මෙයා මෙතනට ගහන. එතකොට මෙයා මෙයා නිසා තුරප්පාඩුවක් ඇති වෙනවනේ. ඊට පස්සේ මෙන්න මෙතන ඉන්න එක්කනේ මෙතනට දාන. මෙතන ඉන්න එක්කනේ මෙතනට දාන. එතකොට මෙතන 200ටත් වැඩි ප්‍රමාණයක් ඉතුරු. ඔය විදිහට මෙතන ඉන්න ඇත්තනෝ. හරි. ඊට පස්සේ මෙතනත් 200ක් තිබ්බා. ආ ඔය විදිහට ආයි ලොකු හිඩසක් මෙතන ඇති වෙනවා. හරි. එතකොට ඔන්න ඔය විදිහට නම් ගිමල්ලි මේ විදිහට කරකිනවා. හැබැයි හිතන්නකෝ ඔයා මේ ඔයාගේ සෙට් ඩිස්කෝ එක ගැන හිතලා ඔයාගේ සෙට් ඩිස්කෝ එකට මැච් උනේ පේරාදෙනි විතරයි ඔයාගේ සෙට් ඩිස්කෝ එකට ඔයා එන්නේ නැහැ කියලා හිතලා ඔයා මෙන්න මේ ජපුර දාන්නේ නැහැ කියලා හිතන්නකෝ ජපුර 1.9ක් තියෙනවා ඒ නිසා ජපුර එන්නේ නැහැ කියලා හිතලා ඔයා ජපුර දැම්ම නැතුනොත් ඔයාට මේක එනවද නැහැ එන්නේ නැහැ මේ පුරප්පාඩුව ඔයාගෙන් පිරෙන්නේ නැහැ එහෙම වුණොත් එන්නේ කාටද ආ ඔයාට වඩා ඉන්න පිටිපස්සෙ ඉන්න ළමයෙකුට මෙන්න මෙයාට එයාගේ සෙට් එක කීයද තිබ්බේ එයාගේ සෙට් එක තිබ්බේ 1.5ක් जपुर ජපුර පිටිපස්සෙන් ඉල්ලලා දිනවනවා මම එක්කගෙන අර වීඩියෝ එකේදී කතා කරා හරි හිතන්න ජපුර පිටිපස්සෙන් ඉල්ලලා දිනවනවා ඒ කියන්නේ මෙන්න මෙහෙමයි ඒ කියන්නේ මෙන්න මෙහෙම හරි ඔන්න ඔයාට අවිල්ල දින්නම් කිමල් පේර මෙන්න මේක පේර මෙතන ඔයා ජපුර මෙතන දාලා දෙන්න පේර මෙතන ජපුර මෙතන හරි එතකොට ඔන්න ඔයාට පේර අවිල්ල දින්න පේර අවිල්ල දින්නේ ඔයා ජපුර පල්ලෙහින් දාලා දෙන්න එතකොට මොකද වෙන්නේ එතකොට දැන් යෝජිස් එකෙන් ආයි පුරප්පාඩු පිළිගන්න බලන්නේ මොකද්ද? එකේ ඉඳලානේ බලන්නේ. එකට දෙන්න පුළුවන්ද බලනවා. බෑ. දෙකට දෙන්න පුළුවන්ද බලනවා. බෑ. වාඩ තුන ඇවිල්ලා දෙනවා. තුනට තුනෙන් පල්ලයට යනවද? නෑ. තුනෙන් පල්ලය මේ ඔක්කොම කෝස්ස සයින් වෙලා යනවා. එතකොට මොකද්ද? එතකොට ඔයාට ජපුරට යන්න තිබිච්ච චාන්ස් එක සම්පූර්ණ නැති වෙලා යනවා මෙන්න මේ අංක නිසා. ජපුරට යන්න පුළුවන් කමක්. ඔයා කෝස් එකක් දාලා. හරි මම කතා කරා කෝස් එක දාපු නිදි ළමින් ගියා. කෝස් එකක් දාලා හැබැයි වැරදි තැන දාලා තියෙනවා. जपुर उड़ीम दाल पेर मेहम दाल जपुर එකයි දශම තුනේ ළමයක් මේකට යනවා. හැබැයි 1.7 ළමයට මේකට යන්න බෑ අයියේ. මෙයා මෙන් හතරේ මේකට දාලා තියෙනවා. ආයි යෝජිස කිසිම හේතුවක් නිසා ඔය පල්ලේ ආයෝ බලන්නේ. ඔන්න බෝට් වලදී වෙන දේ. ඒකයි මම කියන්නේ ඔයාගේ ඉසඩ් ඩිස්කෝ එක ඔයාගේ රෑන්ක් එක ගැන ඔයා නොහිත හොඳ කෝසස් උඩින් දාලා පුළුවන් උපරිම කෝසස් ප්‍රමාණය හදන්න. පුළුවන් උපරිම කෝසස් ලිස්ට් එක හදන්න. ලිස්ට් එක හදලා ඉස්සෙල්ල ඔයා ලිස්ට් එක හදන්න. මේවා මම ඔක්කොම කියලා දෙනවා. හරි. ලිස්ට් එක හදලා ඊට පස්සේ අංග කරන්න. ඊට පස්සේ අංග කරන්න. හරි. කෝසස් 125ට වඩා වැඩි වෙනවනම් ගොඩාක් වලට එන්නෙම නැහැ කියලා හිතන එකක් අයින් කරලා දාන්න. එහෙම 125 වැඩි වෙන්නේ නැහැ. අර කරපු ස්ට්‍රීම් එකට අන්න. හරි. එතන ලිස්ට් එක හදාගන්න. ලිස්ට් එක හදාගෙන පස්සේ ඔයා අංග කරන්න. පස්සේ අංග කරන්න මේ අංක කෙරෙල්ල අතිශය වැදගත් සංකීර්ණයි. හරි මේවා මාරු වෙනවා තව මාරු වෙනවා තව පිටිපස්සෙන් ළමයි එනවා ඒ ළමයි එනකොට මේවට දාන්න එනිසා ඔයා ඔයාගේ අනාගතේ මෙතන තිබ්බ කියලා හිතන්නකො නිකන් ෆාමසි කෝස් එක හරි මෙතන තිබ්බේ බයෝ සයන්ස් කෝස් එක හරි නැත්නම් මෙතන මොකක් හරි ඩෙන්ටල් කෝස් එකක් කියලා හිතන්න මෙතන තිබ්බේ වෙට් කියලා හිතන්න දාලා තින්නේ වැඩිනාලා එතකොට ඔයාම හානි කරගෙන එහෙම නැත්තම් මෙතන ඇප්ලයිඩ් සයන්ස් කෝස් එකක් කියලා හිතන්න. මෙතන ෆාමසි කෝස් එකක් කියලා හිතන්න. එතකොට මොකද්ද වෙන්නේ? එතනත් ඔයා අවුල් කරගෙන.
හරි එතකොට ෆාමසි යන දිවිති චාන්ස් එක ඔයාට නැති වෙලා ඔයාට වඩා අඩු ඉසඩ් ඩිස්කෝ තියෙන ළමෙක් යනවා මේක හැම අවුරුද්දකම වෙනවා ඒකයි නම් ඉවල්ලේ අඩු ඉසඩ් ඩිස්කෝ තියෙන අයත් කැම්පස් යන්නේ අඩු ඉසඩ් ඩිස්කෝ තියෙන අයත් හොඳ කෝසස් වලට යන්නේ ඒකට බලපාන තවත් එක සාධක නිසා ඔයාලගේ පැත්තේ කිසිසේත්ම අඩු පාඩුවක් කරන්න බෑ දැන් ඔයාලට තේරෙනවා මේ බෝට්ටු મારුවෙද්දි වෙන්න පුළුවන් දේ මේ එකම ළමයා කරගෙන කැම්පස් තුනකට විතර හරි මෙයාගේ ඉසඩ් ඩිස්කෝ එක එකට නැචරලා තිබ්බනම් එහෙම දැන් මෙතන හිතන්න පහට දාලා තිබ්බ කියලා හිතන්න තවත් හොඳ කෝස් එකක් ඉසඩ් එක වැඩි හොඳ කෝස් එකක් දාලා තිබ්බ පහට හැබැයි බෝට් වලදී අඩුවේ කෙනෙකුට මෙයාට පහ එන්න chance එක තිබ්බ හැබැයි තුනෙන් එයා නතර වෙලා මේ කෝස් ඔක්කොම පල්ලෙහා කෝස් ඔක්කොම කැපිලා යන හරි ඒ නිසා ආයි මත් කියන්නේ ඉසඩ් ඩිස්කෝ එක ගැන හිතන්න එපා ඔයා කැමති දේවල් ගැන හිතන්න ඔයා කැමති කෝසස් ටික ගැන හිතන්න. හිතලා කෝසස් ටික හදලා ඊට පස්සේ අංග කරමු. ඒකට මම තනිවම උදව් කරනවා. හරි මේ ඉස්සරහට දාන වීඩියෝස් අනිවාර්යෙන් බලන්න මේ ඔයාට හරියන කෝසස් ටික ඔක්කොම හදාගන්න විදිය. ඒක කොලේකට ගන්න කොහොමද? ඒව අංක කරන්න ඕන කොහොමද? ඒව ගැන ඔයා මොනවද දැනගෙන ඉන්න ඕන කියන හැම දෙයක්ම මම කතා කරනවා නම් එහෙම. අනේ දේවල් දිග වැඩි වුණා කියලා නොබලා ඉන්න එපා. එක දවසක් ටැග් එක හමාරක් කරන් ඔයාලගේ අනාගතය වෙනුවෙන් ඒ ටික බලලා ඒ ටික මෙයෝ කරගෙන ඊට පස්සේ channel එකට පැත්තේ ආවෙ නැතුණත් කමන්නේ මොකද මට මං බලාපොරොත්තු වෙන්නේ එකම එක දෙයයි ඔයාලා මෙතනින් ඔයාලගේ අනාගතේ හදාගන්න ඕනේ මේ දේවල් නිසා මගේ inbox එක call පිරෙනවා නංගි මල්ලේ cut off එකක් ආවට පස්සේ boot එකක් ආවට පස්සේ එහෙම ගොඩාක් ළමයි අඬනවා සමහරව අඬලා සමහරවට කතා කරගන්න බැ අම්ම තාත්තා කතා කරගන්න अंतिम अंतिम दिंह ඒක ආවට පස්සේ ඔයා යන්න කැමති නැත්නම් ඒක නොයන්. හරි. උදේ ඒක ඔයාලා පස්සේ ඒව වෙනස් වෙනවා. කියන ඔයාලගේ තීරණ පස්සේ වෙනස් වෙනවා. එහෙනම් වෙනස් වෙනවා ගොඩක් තමයි. සමහර කට්ටිය අර මුලදී දාන්න කැමති නැතුව තියෙති කියන හිතලා ඊට පස්සේ බලද්දී අපරාධයක දාලා තිබුණා නම් ඒක හරි එනවා කියලා හිතලා දුක් වෙන නංගිලා මල්ලා සෑහෙන්නේ. අනේ ඒ දේ කරන්න එපා. ඔයා මොන හරි කෝස් එකකට ආස නැත්නම් යටින් දාන්න මේ කෝසස් වල එක එක ඒවායි වැලිඩ් එක වෙනස් වෙනවා නම් ඉතින් දැන් හිතන්නකො ෆිසිකල් සයන්ස් හැම කැම්පස් එකකම තියෙනවනේ මේ හැම කැම්පස් එකකින් කැම්පස් බහුතරයක තියෙනවනේ ඒ ෆිසිකල් සයන්ස් උත් වෙනස් වෙනවා ඒකේ තියෙන සබ්ජෙක්ට් අරෝ වෙනස් වෙනවා මේ සබ්ජෙක්ට් උත් මම ඔක්කොම දාලා හොයලා තියෙන්නේ වෙලාවට ඔයාලට දාන්නම් එතකොට ඒ සබ්ජෙක්ට් අනුවත් බලන්න ඔයා ඉගෙන ගන්න ආස සබ්ජෙක්ට් තියෙනවද කියලා එහෙමනම් මේ ෆිසිකල් සයන්ස් කෝසස් උඩින් දාන්න හරි පාස නැති සබ්ජෙක්ට් තියෙනවා යටින් දාන්න डिग्री परक्न डिग्री दिन इन्होंने कैंपस पड़ी मम यूनिकोड वीडियो स्ट्रीम स्ट्रीम कथा इतकोट मुखदीन आसे मल्ड लुक आसी अतमी लुक उदेन मम ए वीडियो पेदली अटिंदाटिंग दाण එහෙම නැත්තම් ඔයා මෙන්න මේ ෆීල්ඩ් එකට ආස නැත්තම් මේව දාන්න එපා කියලා මම පැහැදිලිවම කියනවා. හරි ඔය යුනානි වෛද්‍ය විද්‍යාව, සිද්ධ වෛද්‍ය විද්‍යාව කියන කෝසස් ගොඩාක් අය මේ නොදැනුවත් කම නිසා උඩින්ම ගිහිල්ලා අතාරින කෝසස්. පස්සේ මතක් වෙලා තමයි වෙනස් කරගන්න දඟලන්නේ. හරි ඒවයි තියෙන කැම්පස් වල තියෙන තත්ත්වත් එක්ක මම කතා කරනවා. හරි ඕක කිව්වට පස්සේ මම දැන් කැම්පස් වල ඇත්ත තත්ත්ව කිව්වට පස්සේ නම් ඉවරයි. සමහර අය මාත් එක්ක තරහයි. හරි අතරම එහෙම මේ දේවල් එලා තියෙනවා දැන් මම මොකක් හරි Facebook එකේ හරි දැම්මොත් මෙන්න මේ ડિગ્રી මෙන්න මේ ප්‍රශ්න තියෙනවා කියලා කිව්වොත් එහෙම අමාට ඇවිල්ලා අනිත් පැත්තට කියනවා එහෙම කොහොමද එහෙම කියන්න එපා එහෙම එහෙම කියලා කියනවා මම කැමති නැහැ කාගවත් ළමයෙක්ගේ අනාගතේ නිකරුණේ නැස්ති වෙනවනම් නිකරුණේ එක තැනක් ගෙවිල යනවනම් මම කැමති නැහැ මම ඔයාලට දෙයක් කිව්වොත් කියන්නේ ඒ කැම්පස් එකේ ඒවා ආධාරණයකින් අවංකවම කතා කරන එකෙන් විස්තර අරන් සහ මම හොයලා බලලා නැත්තම් මම කියන්නේ කවදාවත් ඔයාලට ඔයාලගේ මෙන්න මේ කෝස් එක දාන්න එපා අරගෙන මේ කියලා මම කියන්නේ එක කෝස් එකක් දාන්න එපා කියලා මම කියන්නේ නැහැ කවදාවත් දාන්න පිළිවෙල
එන කල්පනාවෙන් හරි ඒක අර සමහර කට්ටිය ඉන්නවා නංගි වල තමන්ගේ කැම්පස් එක ගැන අර ලොකු උඩ හිතන් ඉන්න එහෙමයි ඉන්නවනේ ඒ කියන්නේ තමන්ගේ කැම්පස් එක තමයි හොඳ කැම්පස් එකේ ඩිග්‍රී තමයි හොඳ ඒක වෙලා දෙන්නේ ගොඩක් අය අනිත් කැම්පස් වල ඩිග්‍රී සහ අනිත් කැම්පස් වල දැකලා නැති ප්‍රශ්නය හරි ඒ නිසා අර Facebook වල කැම්පස් ගැන ලියන හැලි වලට අහුවෙන්න එපා එහෙම හැලි වලට අහුවලා උඩින් ගිහිල්ලා අතාරින්න එපා ඒවයි සමහර කැම්පස් වල පට්ට කට්ටක් තියෙන්නේ ඊට වැඩි හාත්පසින්ම වෙනස් වලට අත්දැකීම් ගන්න පුළුවන් ඔයාලගේ දැන් තියෙන ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක ඔයාලට ඩිග්‍රියට අමතරව ගොඩක් ක්වොලිෆිකේෂන් හදා ගන්න පුළුවන් සමහර දේවල් නැත්නම් සමහර පැති වලට ඔයාලා යනවන ඒ පැත්තේ ඩිග්‍රියක් ගන්න ඕන සමහර පැති වල ඒ දේවල් නැහැ නම් ඊම එහෙම අමතර දෙයක් කරන්නවත් බෑ ඒ පැති වල ඒ නිසා පැහැදිලිවම හරි නිකන් අර මේ TikTok එකේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් නැහෙන අර මියුසික් එකක් හරි නැත්නම් අර මේ මොන හරි ටෝන් එකක් දාලා කැම්පස් එක ෆොටෝස් ටිකක් දාලා හදන වීඩියෝස් දිහා බලලා ඇඳෙන්න එපා. හරි එහෙම මේ මෙච්ච ළමයි ඉන්න ඈ එහෙම මේ ආපු ළමයි ඉන්න මම ඒක කියන්නේ. මේක මේ ඔයාලගේ සම්පූර්ණ අනාගතය ගැන මම කියන්නේ. ඒ සම්පූර්ණ මේ ඔයා හොඳ තැනකට යන්න ඕන. හරි ඒකයි මෙච්චරටම ඔයාලට මේ දේවල් විස්තර කියන්නේ. හරි එතකොට දැන් ඔයාලා මේ කෝස් ටික අනිවාර්යෙන් හදන්න පුළුවන් උපරිම දාන්න ඩිස්කෝ පැත්තෙන් ඉඳලා අමතක කරන්න. හරි ඔයා කැම්පස් පොත දාන්න නම් පොත දාලා ඔයාලා ඉන්න මිසයි එක කරන්න රිසයිට් එක ඩිස්කෝ එක සාමාන්‍ය විදිහට ඔයාලා ගැඩුණා ආපහු කරන කෙනෙක් නම් කරන්න බලාපොරොත්තුවක් තියෙන කෙනෙක් ඕ කරන්න සූදානමක් කළා හිටපු කෙනෙක් නම් අනිවාර්යෙන් කරන්න. හරි හැබැයි කැම්පස් පොත දාලා මොකද මේ අවුරුද්ද තියෙන chance ටික වහ හරියට ගත්තොත් ඔයාට ඉසෙඩ් ඩිස්කෝ එක කොච්චර අඩුනත් ඔයාලා කැම්පස් යන්න හරි මං හිතනවා නංගි මල්ලි දැන් ඔයාලට හොඳ අවබෝධයක් තියෙනවා කියලා යුනිකෝඩ් ලිස්ට් එකක් සහ බෝට්ටු ගැන. හරි එහෙනම් නැත්නම් පුරක් පාඩු පිරවීම ගැන. එතකොට ඔයාලා දැන් තේරෙනවානේ ඔයා මොන හරි අඩුපාඩුවක් කරොත් අඩු බෝට්ටුවකින්වත් කැම්පස් යන්න එහෙම නැත්නම් පුරක් පාඩු පිරවීමකින්වත් කැම්පස් යන්න බෑ. හරි ඔයාලා දන්නවා කැම්පස් යන පාත්ස් කීපයක් තියෙනවා සාමාන්‍ය ප්‍රවේශය පුරක් පාඩු යටතේ ප්‍රවේශය අභ්‍යාචන යටතේ ප්‍රවේශය විශේෂ ප්‍රවේශය අතිරේක ප්‍රවේශය ඔය ඔක්කොම තියෙනවනේ. ඔගේ නංගි මල්ලි ඔයාලා සම්පූර්ණම රඳාපවතින්නේ සාමාන්‍ය ප්‍රවේශ පුරප්පාඩු යටතේ ප්‍රවේශ අතිරේක ප්‍රවේශය කියන ওই තුනටම රඳාපවතින්නේ ඔයා දාන යුනිකෝඩ් ලිස්ට් එක. හරි ඒක වැරද්දක් කරොත් ඔය පාරවල් තුනම ඔයාට බ්ලොක් වෙනවා. ඒ පාරවල් ගැන මම ඉස්තරාත්මක නීති රීතිත් එක්ක ඔයාලට දාන්නම් වීඩියෝ එකකින්. හරි එතකොට ඒ නිසා යුනිකෝඩ් ලිස්ට් එක හරියටම දාන්න. හරි මේක මෙච්චරටම කියන්නේ ඔයාලගේ අනාගතේ ඒ කියන්නේ වැරදුනොත් එහෙම නම් ගිම ඒකයි හරිගස්. මේක මෙච්චරටම කියන්නේ ඔයාලගේ අනාගතේ වැරදුනොත් එහෙමයි හරිගස්සන්න බෑ. මොකද මම ওই වගේ සිද්ධි වලට මම සෑහෙන සංවේදී නම් ගිම. මොකද මට කෝල්ස් එනවා සෑහෙන මැසේජ් එනවා ළමයි අඬනවා ඕවත් එක්ක අතිශයින්ම ප්‍රශ්න ගොඩයි. හරි ඉතින් ඒවා ඔයාලට නොවෙන්න තමයි මෙච්චරටම කීයේ මෙච්චරටම පළ දන්නවත් දන්නේ මේ වීඩියෝස් අදන්න විස්තර හොයන්න සහ එඩිට් කරන්න සෑහෙන කට්ටක් ගන්න. හරි මාර අමාරුයි කියන්නේ මේ වීඩියෝස් එඩිට් කරද්දි හැම ඔක්කොම එඩිට් කරද්දි හැම ඔයාලට තේරෙනනේ ටිකක් සාමාන්‍ය දිග වීඩියෝ එඩිට් කරන එක ලේසි වැඩක් නෙමෙයි. හරි ඊටත් වැඩිය අප්ලෝඩ් කරන්න ගියාම සෑහෙන ප්‍රශ්න සිග්නල් ප්‍රශ්න නැහැ වීඩියෝස් ටික දාන්න ඕන කොහෙට හරි ගිහිල්ලා. හරි ඒතර මේ හැම දෙයක්ම තියාගෙන ඔයාලට විස්තර ටික දාන්නේ අඩු නොකර ඔයාලා අනාගතේ ඒ කියන්නේ අපිට වෙච්ච වැරදි ඔයාලා කරගන්න එපා. තව අයලක් ලාඩ වෙච්ච වැරදි ඔයාලා කරගන්න එපා. ඔයාලා හොඳ තැනකට යන්න ඕනේ. නැත්තම් මේ රටේ ඔයාලට මේ තියෙන තත්ත්වෙත් එක්ක මූණ දෙන්න නම් බැරි වෙනව නම් ඉමන්. හරි. එහෙනම් ස්තුති නංගි මල්ලි. ඔයාලගේ අදහසත් අනිවාර්යයෙන්ම පහලින් දාගෙන යන්න. වීඩියෝස් පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. මොකද මේ වැරදි කාටවත් වෙන්න දෙන්න එපා. හරි.